ඔයත් ගේම කෙනෙක්ද? කොල්ලෙකුණත් එකයි කෙල්ලෙකුණත් එකයි. ගේම නම් ගේමා. ගේම් ගහලා පැරදිලා ඉන්න වෙලාවට ඔයාගේ එනර්ජි ලෙවල් එක බූස්ට් කරගන්න මෙන්න මේ රෙසිපි එක try කරන්න. කොහොමද ඒ වෙලාවට කොච් කෑල්ලක් හැපුණාම තියෙන සැප? ගේම් ගහුවත් නැතත් නාඩි වැටෙනවා නම් හුස්ම ගන්නවා නම් කොච්චි චීසුයි පානුයි පාවිච්චි කරලා ඕනම කෙනෙක්ට මේ කෑම එක හදාගන්න පුළුවන්. ඒත් ඉතින් මේ දවස්වල චීස් තියා පාන් කියාගන්නෙත් අපි හරි අමාරු වෙන්නේ. මොකද ඉතින් හොඳටම වෙනවනේ. ඉස්සෙල්ලාම කොච්චි ටික පොඩියට කපා ගන්න ඕනේ. ඊට පස්සේ ඒකට චීසුයි බටර් මාගරින් පොඩ්ඩකුත් දාගන්න. පොඩියට කපාගත්ත සුදු ලුණු ටිකකුයි බිත්තර කහමදේකුයි දාලා මේ ටික හොඳට මික්ස් කරගන්න. ඔයා වෙජිටේරියන් කෙනෙක් නම් බිත්තර නොදා මේක හදාගන්න පුළුවන්. ක්‍රීම් එකක් වගේ වෙනකම් මික්ස් කරලා හදාගත්ත මික්ස්චර් එක ඊට පස්සේ අපි පාන් පෙතිවල ගා ගන්නවා. මෙච්චර කැටයන් ඕනේ නෑ ළමයි. චීසුයි බටරුයි මාගරිනුයි මිරිසුයි කලවම් කරා. පාන් පෙත්ති ගෑවා ටෝස් කරා කෑවා. ලේසි පහසුයි. අපි මේකට බටර් පාවිච්චි කරේ ක්‍රීමි මික්ස්චර් එකක් හදාගන්න. බිත්තර ගහමදෙන් මේක ටෝස් කරනකොට අපිට ලස්සන පාටක් ගන්න පුළුවන්. ඔයගලන්ට තියෙනවා නම් ඔරිගානෝ පොඩ්ඩකුත් මේ විදිහට උඩින් ඉහගෙන සෝස් පෑන් එකේ මේ පාන් ටික ටෝස් කරගන්න. 5 minutes later. ඔයගලන්ට කැමති මිරිස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි පාවිච්චි කරන මිරිස් වර්ගය අනුව මේ රෙසිපි එකේ නම වෙනස් වෙනවා. අයි මිරිස් පාවිච්චි කරොත් නයි චීස් ටෝස්ට් වෙනවා. අමු මිරිස් පාවිච්චි කරොත් අමු චීස් ටෝස්ට් වෙනවා. ඔය ඉන්න මහත්තයා වගේ ඉඳගෙන මේක කන්න බලාගෙන. කියන්නේ මොකද කියන්නේ? මොකක් හරි. රසයිද? ඔයාගේ නෝනා කොහොමද? ඔයා කියන්නේ මේක ගේම් ගන්න කඩේට ඔයා රෙකමන්ඩ් කරනවද? වීඩියෝ එකට පව් කියලා දුන්නේ. ඔයාට එකයි ඔයාට තුනයි මට තුනයි. ඇති.